අම්මෝ මාත් බය වුණා බබා. ඔයත් බය වුණාද? ඔයා බය වුණා කියන්නේ මහියව ලේසියෙන්ම බය කරන්න පුළුවන්. හරි හරි යන් ඔකව බය කරමු. ඔයාට දෙන්නම්කෝ අද හොඳ ප්‍රැන්ක් එකක් කරමු ඈ. මේ අන්න මහිය එනවා මහිය එනවා. වැඩේ ගානට කරන්න ඈ. හරි හරි හරි. හොඳට බය කරන්න ඕනේ. හරි හරි. 1 2 3. මහිය බය වුණේ නෑ නේ. ඒකනේ අප්පා. කොහොමද මහියා? දැන් මෙතන හිටියානේ. මං නම් කියන්නේ එකත් එකට මිනිහා බය වුණා. බය වුණ නෑ වගේ පෙනුනට බය වුණා. ඒක තමයි. ඕක බයකුල්ලානේ. ආපහු දුවන්න නැති. ආ කෝල් එක. හෙලෝ කසුනා කියපන්. ඒ මහියා නැති වෙලාලු බං. ඈ කොහෙදද කවද්ද? යකෝ මේ දැනුත් අපි මෙතන දැක්කනේ බං. ඒකනේ. පිස්සුද බං අද උදේ මැරිලා තියෙන්නේ. අර පහළ වෙලගාව ලිඳේ මැගලින් ආච්චි නානවා බලන් ඉඳලා සේතන් සීයාගේ අතටම අහු වෙලා ගුටි කාලා මැරිලා තියෙන්නේ. ඈ ඒ කියන්නේ අපි දැක්කේ හොල්මනද? බබා ඉක්මනට යන් අපි දැකලා තියෙන්නේ හොල්මන. යන් යන්. අම්මා. මම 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 මහියා. මම මාත් එනවා. මට පනත්ත තනියෙන් ඉන්න පාළුයි යයි. උඹලා දෙන්න කරේ මාත් එක්ක තැනට යන්න. අනේ උඹ තනියෙන් පලයන්කෝ.